ඕන දෙයක් එක්ක එකට කන්න පුළුවන් මාසයක් කල් තියාගන්නත් පුළුවන් සීනි සම්බෝලයක් හදමුද? සුපුරුදු පරිදි හදන්න ඕන කරන හැම දෙයක්ම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ. මම ලුණු කපන්නේ ලුණු බෑය කන පිට අරවලා. එතකොට කැපෙන කෑලි හරිම ලස්සනට එක ගානට කපා ගන්න පුළුවන්. රම්ප කරපිංචත් පුළුවන් තරම් හීනියට කපා ගන්න. එතකොට සීනි සම්බෝලෙන් රම්පේ කරපිංච අයින් කර කර ඉන්න ඕනේ නැහැ. උම්බල කඩ එකතු කරන එක ඔප්ෂනල්. කෑලි මිරිසුයි සීනි එකවර තෙලට එකතු කරලා හොඳට කවලම් වුණාට පස්සේ අපි ලුණු එකතු කරන්න. ලුණු එකතු කරලා ලුණු වල වතුර පෑදෙනකන් මූණියකින් වහලා තියන්න මඳ ගින්දරේ. මේ විදිහට ලුණු වල වතුර හොඳට පෑදුනාට පස්සේ මූණිය අයින් කරලා අඩු ගින්දරේ මේ ටික හොඳට තෙල් පෑදෙන්න හිඳෙන්න දෙන්න. අවසානයේ ඇඹුල් එකතු කරනවා. ඇඹුල් එකතු කරනකොට දෙහි වලට වඩා සියඹල එකතු කරොත් තමයි මේක ගොඩාක් රස වෙන්නේ. හැබැයි කල් තියාගන්න ඕනේ නම් දෙහි එකතු කරන්න. මේ විදියට හොඳට තෙල් පෑදෙනකන් ලුණු ටික මැල වෙනකන් අපේ සීනි සම්බෝලේ තියලා ගත්තම ලස්සන කළු පාටට හදාගන්න පුළුවන්. දැන් රස බලන වෙලාව. මේක කනකොට ලංකාවේ රෝස් පාන් මතක් වෙනවා. හදලා බලලා ඔයත් මට රස කියන්න. ගිහින් එන්න සුබ දවසක්.